Hi, welcome Ceylon Geek Show YouTube channel. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද ඇඳුමක කලර් එක චේන්ජ් කරන්න කියලා. වීඩියෝ එකට යන්න කලින් Ceylon Geek Show YouTube channel එක subscribe කරන්න. එතකොට ඔයාලට එහා පැත්තෙන් bell icon එකක් පෙන්නයි. ඒකටත් ඔයා all කියන ටික එක දාන්න යන්න. එතකොට තමයි මම වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් notification එක මාර්ගයෙන් ඔයා ගාවටම වීඩියෝ එක ගෙන ගැනීමේ හැකියාව තියෙන්නේ. හරි ඉතින් අපි බලමු කොහොමද ඇඳුමක කලර් එක චේන්ජ් කරගන්නේ කියලා. හරි ඉතින් අපිට මේකට ඕන වෙන snapseed කියන ඇප්ලිකේෂන් එක ඔයාලට මේක Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් සර්ච් කරලා. හරි ඉතින් මම snapseed ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නම්. ඊළඟට ඔයා ප්‍රෙස් කරගන්න ඕන tap anywhere to open a photo කියන එක උඩ. ඊළඟට ඔයා කලර් චේන්ජ් කරගන්න ඕන ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. මම දැන් ෂර්ට් එක තමයි කලර් චේන්ජ් කරන්න යන්නේ. මම ඉතින් මේ ෆොටෝ එක තමයි සිලෙක්ට් කරගත්තේ. මම එඩිට් කරන්න කලින් මම පෝර්ට්‍රේට් දාගන්න. මොකද එතකොට ලේසි එඩිට් කරන්න. ඔයාලට පේනවා ඉතින් පෙන්සිල් අයිකන් එකක් තියෙනවා. ඒක උඩ ප්‍රෙස් කරන්න. ඊට පස්සේ පල්ලෙහාටම ගියාම බලා ගන්න පුළුවන් වෙයි ඩබල් එක්ස්පෝසර් කියලා එකක්. ඊට පස්සේ ඒක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඊළඟට ඔයා වම් පැත්තේ තියෙන අයිකන් එක ක්ලික් කරන්න. මේක ප්‍රෙස් කරලා ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ ඇඳුමට දාන්න ඕන කලර් එක තියෙන ෆොටෝ එකක් ඇඩ් කරගන්න. මම දැන් රතු පාට තමයි ෂර්ට් එකට ඇඩ් කරන්න යන්නේ. ඒක නිසා මම රතු පාට ෆොටෝ එකක් ඇඩ් කරගන්නවා. හරි එතකොට මෙන්න මේ විදිහට ෆොටෝ එක ඇඩ් වෙනවා. තව පොඩි වැඩි ටිකක් තියෙනවා. ඒ ටිකත් මම හදා ගන්නම්. හරි ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ දකුණු පැත්තේ උඩ තියෙන මෙන්න මේ අයිකන් එක ප්‍රෙස් කරන්න. ඊළඟට ඔයාලා view edits කියන එක උඩ ක්ලික් කරන්න. ඊළඟට ඔයාලට පේනවා ඇති දකුණු පැත්තේ යට තියෙනවා double exposure කියලා. ඉතින් ඒක උඩ ක්ලික් කරන්න. ඊළඟට ඒක මැද තියෙන අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඔයාලට පේනවා ඇති යට 100 කියලා එකක් තියෙනවා. ඒ 100 කියන එකෙන් වෙන්නේ 100 කියලා තියෙනකොට තමයි මේකේ අඳින්න පුළුවන්. බින්දුව තියෙනකොට ඉරේස් වෙනවා. දැන් ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන 100 දාලා ඇඳාම ඊට පස්සේ 75 දාලා ඇඳාම ඊට වඩා තව චුට්ටක් ලා වෙනවා, ලා පාටක් වෙනවා. 50 දාලා ඇඳාම ඊට වඩා තව චුට්ටක් ලා වෙනවා. 25 දාලා ඇඳාම තව චුට්ටක් ලා වෙනවා. ඊට වඩා බින්දුව දාපුවාම අපිට පුළුවන් අපි ඇඳපුවා ඉරේස් කරන්න. දැන් අපි ෂර්ට් එකේ කලර් චේන්ජ් කරන හින්දා අපිට කරන්න තියෙන්නේ ඩබල් එක්ස්පෝසර් කියලා තියෙන තැනට 100 දාලා ෂර්ට් එක තියෙන තැන්වල අපිට අඳින්න තියෙන්නේ මේ ෆොටෝ එක අපිට zoom කරන්න පුළුවන්. කරන්න තියෙන්නේ දෙපැත්තට ඇඟිලි දෙකකින් අදින්න. එතකොට මේ ෆොටෝ එක zoom වෙනවා. ඊට පස්සේ අපිට අඳින්න අමාරු තැන්වල වුණත් ලේසියෙන්ම ඇඳ ගන්න පුළුවන්. හරි අපි දැන් ෂර්ට් එකේ කලර් චේන්ජ් කරගමු.
හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයාලටත් පුළුවන් ඇඳුමක කලර් චේන්ජ් කරගන්න. Ceylon Geek Show YouTube channel එක subscribe කරන්න. එතකොට ඔයාලට එහා පැත්තෙන් bell icon එකක් පෙන්නයි. ඒකටත් all කියන ටික කියලා දාන්න යන්න. එතකොට තමයි අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපුවාම ඔයාලට notification එක මාර්ගයෙන් ඔයා ගාවටම වීඩියෝ එක ගෙන්න ගැනීමේ හැකියාව තියෙන්නේ. අපේ social media වල link ටිකත් මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඒවට join වෙන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.